ඔන්න අද අපි ඔයාලට ගෙනල්ලා තියෙනවා LED light set එකක්. මෙතන තියෙනවා ඔයාලට rechargeable LED light, LED panel. මේකට soft box අවශ්‍ය වෙන්නේ නෑ. මේක LED panel එකක් කියන නිසා noise එක අපිට කලර්ස් එක ඕන විදිහට කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහට මේකට අපිට රිමෝට් කන්ට්‍රෝල් සිස්ටම් එකක් හම්බ වෙනවා. අපි බලමු අපි ළඟ මොනවද අද තියෙන්නේ කියලා. ඔයාලට ඇවිල්ලා තියෙනවා watt 20 USB rechargeable LED light panel. අපි මේක බලමු අන්බොක්ස් කරලා කොහොමද කියලා. මේක ඔයාලට රුපියල් 4900කට අපෙන් ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් වසරක වගකීමක් සමග ඔයාලට මේ වගේ rechargeable USB LED panel එකක්. ඒක රුපියල් 4900කට අපෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම තව ඇවිල්ලා තියෙනවා ලොක්ම එකේ P11. මේකත් ඔයාලට රුපියල් 4500කට වගේ පොඩි මුදලකට ගන්න පුළුවන්. මේකේ කලර්ස් පහක් තියෙනවා. ඒ වගේම තව තියෙනවා ලොක්ම large LED panel එක. මේකෙත් කලර්ස් පහ කියන මේකේ low light, high light, ඒ වගේම රිමෝට් කන්ට්‍රෝල් එකකින් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදියට ඇඩ්ජස්ට්මන්ට් එකක් තියෙනවා. ඒ වගේම මේකේ ඔයාලට අපි අන්බොක්ස් කරපු එක පෙන්වන්න. අපි බලමු. මේ තියෙන්නේ අන්බොක්ස් කරපු ලොක්ම P11 එක. මේක වයිට් බෝඩ් මේක ෆිල් එකක් වෙන නිසා අපිට කලර්ස් එක නොයිස් වෙලා ඕන විදියට නොයිස් ස්ටේජ් කරගන්න පුළුවන්. මේක රුපියල් 8500කට ඔයාලට බ්‍රෑන්ඩ් නිව් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාලත් දැන්ම පහළ තියෙන නම්බරයට කතා කරලා බුකින් කරන්න. එහෙනම් ගුඩ් බයි.